kitchen. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ පෝෂණීය බත් කැඳ එකක්. මේක හැමදාම හදන බත් කැඳ එකට වඩා විශේෂ කැඳ එකක්. මොකද අද මම මේක හදන්න යන්නේ දේශීය පාරම්පරික සහල් වර්ගයක් වන සුවඳල් සහල් වලින්. මේ සහල් වර්ගය ඊටාම ගුණදායක පෝෂණීය සහල් වර්ගයක්. මේකේ තියෙන පෝෂණීය වටිනාකම ගැන වීඩියෝ එක අතරතුරේදී බලමු. එහෙනම් මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. මේ තියෙන්නේ සුවඳල් හාල් කිලෝ එකේ පැකට් එකක්. මේවා සුපර් මාකට්ස් වල ගන්න තියෙනවා. නැත්නම් දේශීය පාරම්පරික සහල් විකුණන තැන්වල ලූස් ගන්නත් තියෙනවා. මේකෙන් බත් කිරිබත් උනත් රසට හදා ගන්න පුළුවන්. මේ හාල් වලට ක්‍රිමිනාශක ගහන්න නැති හින්දා පොඩි දරුවන්ට උනත් බය නැතුව දෙන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. මම මෙතන සෝදා පිරිසිදු කරගත් සුවඳල් හාල් රයිස් කුකර් කප් එකකින් එකක් අරන් තියෙනවා. ඒ වගේම තලාගත් සුදු ලුණු බෙක් 4ක්, තලාගත් ඉඟුරු කැබැල්ලක්, වතුර, ලුණු. මේ ටික විතරයි අවශ්‍ය වන්නේ. මුලින්ම හාල් එකට සාමාන්‍ය බත් හදන ප්‍රමාණයට වඩා වැඩියෙන් වතුර ටිකක් එකතු කරගන්න. මොකද බත බෙරි වෙන්නම උයා ගන්න ඕනේ. මේ වෙලාවේදී ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. තලාගත් ඉඟුරු සුදු ලුණු ටිකත් එකතු කරගන්න. මේක අනිවාර්යයෙන්ම එකතු කරගන්න. මේකෙන් ප්‍රතිශක්තිය වැඩි කරනවා වගේම ලෙඩ රෝග රැසකට ගුණ දෙනවා. ඒ විතරක් නෙමෙයි බත් කැඳයකට විශේෂ රසකුත් එකතු වෙනවා. හාල් එක ඉදෙනකම් වරින් වර ටිකක් කලවම් කරගන්න. නැත්නම් අඩිය අල්ලන්න බලනවා. මේ කැඳ එක හදනකොට ගෙදරම සුවඳයි. සුවඳල් හාල් වලට මේ නම දාලා තියෙන්නේ ඒ සුවඳ නිසාමයි. දැන් මේ විනාඩි 25කට පස්සේ බත් ටික හොඳට ඉදිලා බෙරි වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී රස අනුව ලුණු එකතු කරගන්න. ලුණු වැඩි කරගන්න එපා. එතකොට අපි බලාපොරොත්තු වෙන ගුණය මේ කැඳයකින් ලැබෙන්නේ නැතුව යනවනේ. බත් එක හොඳට පොඩි කරගන්න පුළුවන් මේ වෙලාවේදී. හොඳට බෙරි වෙලානේ තියෙන්නේ. හැන්දෙන් හොඳට පොඩි කරගන්න. අපි දැන් මේ බත් කැඳ එක පිළිගන්වන අතරතුරම මේකේ තියෙන පෝෂණීය ගුණය ගැන දැනගමු. මේ බත් කැඳ එක උණ රෝග වගේ හැදිලා ඉන්න රෝගීන්ට වගේම රෝග සුව වෙමින් පවතින රෝගීන්ට ප්‍රතිශක්තිය වඩවන නැති වී ගිය ශක්තිය ශනිකව නැවත ලබා ගන්න පුළුවන් කැඳ එකක්. විශේෂයෙන් දියවැඩියාව පාලනයට, අදිරුධිර පීඩනය පාලනයට, වකුගඩු පිරිසිදු කිරීමට, මූත්‍රා පිරිසිදු කිරීමට, හෝමෝන් බැලන්ස් එකට වගේ ලෙඩ රෝග රැසකට මේ හාල් එක ගොඩාක් ගුණදායකයි. රෝගීන්ට වගේම කය වෙහෙසලා වැඩ කරන නිරෝගී අයටත් කාය ශක්තිය ලබා ගන්න, ශරීර වර්ධනය පවත්වාගෙන යන්න මේක උදව් වෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ බත් කැඳ එක හදලා මට කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ටත් මේ පෝෂණීය කැඳ එක බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා මතක් කරනවා. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් නැවත එනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.